හායි අද ඉතින් ඉරිදා දවස ගත කරන විදිය තමයි මේ. අපේ අකෙන් හරි මාසයි පෑන්කේක් කන්න. ඉතින් එයාම නිදි කරලා පෑන්කේක් හදන්න මම පෑන්කේක් පිටි මිශ්‍රණය අල්ලලා තිබ්බා. මේක ෆ්‍රිජ් එකට. පපා නිදාගත්තට පස්සේ පෑන්කේක් ටික හදන්න කියලා. පෑන්කේක් හදලා ඉවර වෙනකොටම බබත් නැගිටලා ආවා. ගෑස් කළා රෑට කෑම හදන්න ගියා. අද රෑට පාන්. මේ තියෙන බබාගේ ප්ලේට් එක. කාලා කරලා වොෂ් එකක් දාගෙන ඉතින් ඇඳට ගියා. ඔහොම තමයි අද දවස ගෙවුනේ. මෙන්න මේ සින්දුවත් අහන්නකෝ. ගිහින් යන්න බයි.